ආයුබෝවන් සුබ දවසක්. ටෙලිජන්ට් හෝම් සමග රැඳෙන ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ලස්සනට තරුණ වෙලා ඉන්න වගේම නිරෝගීව ඉන්නත් අපි හැමෝම කැමතිනේ. ඉතින් ඒ වගේ තරුණ වෙලා ඉන්න වගේම හැමදාම නිරෝගී ජීවිතයක් ගත කරන්න හිතාගෙන ඉන්න ඔයාලා හැමෝම වෙනුවෙන් තමයි අද මගේ වීඩියෝ එක අරගෙන ආවේ. තරුණ බව ගැන කතා කරනකොට වර්තමාන සමාජයේ ගොඩක් ප්‍රචලිත පානයක්නේ ග්‍රීන් ටී කියන්නේ. හැබැයි අද මම කතා කරන්නේ ග්‍රීන් ටී ගැන නෙමෙයි. ඊටත් වඩා ගොඩක් ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් බාලමහලු කාටත් පරිභෝජනය කරන්න පුළුවන් ගොටුකොළ ටී එකක් ගෙනයි. මේ ගොටුකොළ ටී එක අපිට ගෙදරදිම හදාගන්න පුළුවන්. ඉතින් මේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. subscribe කරලා රැඳිලා ඉන්න දිගටම අපිත් එක්ක. ඉතින් මේ සඳහා ඕනේ වෙන්නේ ගොටුකොළ ටිකක් විතරයි. සාමාන්‍යයෙන් ගොටුකොළ පවුඩර් කප් භාගයක් හදාගන්න ගොටුකොළ මිටි 3ක්වත් ඕන වෙනවා. ඔයා වෙළඳපොලෙන් මිලදී ගන්නවා නම් ඔයා කැමති තරමක් බලලා ගන්න පුළුවන්. මම නම් ගොටුකොළ ගන්නෙ මගේ ගෙවත්තෙන්. ඒ නිසා මම මේ ගොටුකොළ මුල් එක්කම ගන්නවා. ඔයාටත් ගොටුකොළ මුල් එක්කම ගන්න පුළුවන් නම් හොයා ගන්න ඒ විදිහට. එතකොට ගුණේ තවත් වැඩි වෙනවා. අපිට මේ ගොටුකොළ මුල් වෙනම වේලලා තම්බලා බොන්නත් ගොඩක් ගුණදායකයි. ඉතින් මම නම් මේ පවුඩර් එකට මගේ ටී එකට මම ගොටුකොළ මුලුත් එක්කම එකතු කරගන්නවා. ගොටුකොළ කියන්නේ දීර්ඝායුෂ ලබා දෙන, මතක ශක්තිය වැඩි කරන, මොළේ සෛල නැවත වර්ධනය කරනවා වගේම ස්නායු හා රුධිර සංසරණ පද්ධතියේ යහපැවැත්මට උපකාරී වෙන ආහාරයක්. ශරීරයට ලබා දෙන ඔක්සිජන් සැපයීම වගේම ලබා දෙන පෝෂණීය සංඝටක නිසා තරුණ වෙන්නත් පැහැපත් බව රැක ගන්නත් ගොඩක් උපකාරී වෙනවා. මම දැන් ගලවගත්ත ගොටුකොළ ටික මේ විදිහට දාලා හොඳට සෝද ගන්නවා. මුල් අතරේ මඩ රැඳිලා තියෙන නිසා හොඳට අතුල්ලලා සෝද ගන්න ඕනේ. ආහාර ජීර්ණය නිසි පරිදි සිද්ධ වෙන්න මේ ගොටුකොළ උපකාරී වෙන නිසාම ශරීරයේ බර අඩු කරගන්නත්, ඒ නිසාම තරුණ බව රැක ගන්නත්, ශරීරයේ සම පැහැපත් කරගන්නත් අපිට හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි ඉක්මනින් තුවාල සුව කරගන්නත් මේ ගොටුකොළ හොඳ ඖෂධයක්. නිින්ද යන්නේ නැති අයට, මානසික රෝගවලින් පෙළෙන අයට මේ ගොටුකොළ කියන්නේ ගොඩක්ම හොඳ ඖෂධයක් වෙනවා. ඒ වගේම තමයි උණ, ඇදුම, පාචනය, සමහර සමාජ රෝග, හෙපටයිටිස්, අපස්මාරය වගේම නහර ගැටි ගැසීමේ රෝගවලටත් මේ ගොටුකොළ ඖෂධයක් විදිහට ලබා ගන්නවා. ඉතින් අපේ රටේ නැති වුණාට වෙනත් රටවල් වල නම් පෙති, ක්‍රීම්, සිරප් වගේ දේවලුත් මේ ගොටුකොළ වලින් නිෂ්පාදනය කරනවා. හොඳින් සෝදගත්ත ගොටුකොළ ටික මේ විදිහට වතුර ටික බේරලා අරගෙන තැටියක අසුර ගන්න ඕනේ. ඔයාට පුළුවන් ගොටුකොළ ටික මේ විදිහට තනි තට්ටුවක් එන විදිහට අහුරලා මද පවනේ වේල ගන්න. මුල් ටික වෙනම වේල ගන්නවා නම් වඩාත් පහසුයි. ඉතින් මේ විදිහට මද පවනේ වේලනකොට අපි මුල් නම් සතියක් විතර වගේ වේලන්න ඕනේ. කොළ දඬු ටිකට නම් දවස් 3ක් විතර හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒකට මම තවත් ක්‍රමයක් හොයාගත්තා. ශීතකරණයේ උඩ තියලා වේල ගන්න එක. ශීතකරණයේ උඩ පොඩි රස්නයක් තියෙනවානේ. ඉතින් ඒක උඩ තියලා ගොටුකොළ දඬු එක්කම සාමාන්‍ය එක දවසක් ඇතුළත වේල ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම මේ විදිහට වේලගත්ත ගොටුකොළ ටික. මුල් ටිකට දවස් 3ක් විතර වේල ගන්න වෙනවා. මේ කොළ සහ මුල් ටික අතින් පොඩි කරනකොට හොඳ වියලි ශබ්දයක් ඇහෙනවා වගේම කුඩු වෙලා යන ස්වභාවයකුත් තියෙනවා. ඉතින් මේ වෙලාවේ මම මේ මුල් ටික වෙනම දාලා හොඳට කොටා ගන්නයි හදන්නේ. මේකට ග්‍රයින්ඩර් එකක් පාවිච්චි කරනවා නම් වඩාත් පහසුයි. මේ තියෙන්නේ මම මේ විදිහට කොටාගත්තු මුල් දඬු කොටස් ටික මේ විදිහට සියුම් සිදුරු සහිත පෙරණයක් භාවිතා කරලා හලා ගන්නත් පුළුවන්. නමුත් අපේ භාවිතය අපහසුයි. මොකද කුඩුවල සියුම් ගතිය වැඩි නිසා. ඒ නිසා ටිකක් ලොකු සිදුරු සහිත පෙරණයකින් හලාගෙන භාවිතා කරනවා නම් වඩාත් සුදුසුයි කියලා මම යෝජනා කරනවා. මේ තියෙන්නේ මම කොටලා හොඳට හලාගත්ත මුල් සහ දඬු කොටස් ටික. ඉන්පසු මම කොළ ටික වෙනම කොටා ගන්නයි සූදානම් වෙන්නේ. ඒකටත් මම ග්‍රයින්ඩර් එකක් භාවිතා කරනවා. ඔයාලට වංගෙඩියක් උනත් භාවිතා කරන්න පුළුවන්. ඒ කොළ ටිකත් මම ටිකක් විශාල සිදුරු සහිත පෙරණයකින් තමයි හලාගන්නේ. මොකද හොඳට කුඩු වෙලා යන නිසා කුඩුවල සියුම් ස්වභාවය වැඩි. දැන් මම කියලා දෙන්නම් මේ ගොටුකොළ පවුඩර් එකෙන් පානයක් හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා නටන උණු වතුර ටිකකුත් ඕනේ වෙනවා. පවුඩර් එකෙන් තේ හැන්දක් කෝප් එකට හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ හොඳට නටන උණු වතුර ටිකක් දාලා විනාඩි 5ක් වහලා තියාගන්න ඕනේ. මේ දකුණු පැත්තෙන් කොළ පාටට තියෙන්නේ මම කොටාගත්ත කොළ ටික. වම් පැත්තෙන් දුමුරු පාටට හුරු ස්වභාවයක් තියෙන්නේ මුල් ටික.
ඔයාලටත් මේ වගේ මුල් සහ කොළ වෙන වෙනම කොටා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් දෙකම එකට කොටලා බෝතලයකට අහුරලා මෙන්න මේ විදිහට තියාගන්නත් පුළුවන්. මේ තියෙන්නේ විනාඩි 5කට පස්සේ. මේ ගොටුකොළ පවුඩර් එක මාස 6න් ඉහළ අමතර ආහාර ලබා දෙන පුංචි බබාලට ආහාරය වලට මිශ්‍ර කරලා දෙනවා නම් ගොඩක් ගුණදායක වෙනවා. බබාලගේ මතක ශක්තිය වර්ධනය කරන්නත් ඒක ගොඩක් උපකාරී වෙනවා. ඔයාලට පේන වෙති මේ ටී එක පාට දෙකකින් තියෙනවා. කොළ පාට සහ දුඹුරු පාට. ඒ වගේම තමයි කොළ පාට කෝප්පේ අඩියට පවුඩර් ටිකක් එකතු වෙලා තියෙනවා. එහෙම වෙලා තියෙන්නේ වඩාත් සියුම්ම කෙටුණු කුඩු තියෙන නිසා. ඉතින් මේ දුඹුරු පාටට ඒ කියන්නේ අපේ මුල් වලින් හදාගත්ත ටී එක අපිට සාමාන්‍ය විදිහට බොන්න පුළුවන්. සීනි දාන්න අවශ්‍ය නැහැ. අපිට අවශ්‍යම නම් අකුරු කෑල්ලක් එක්ක බොන්න පුළුවන්. හැබැයි මේ කොළ පාටට තියෙන ටී එක ටිකක් තිත්තයි. ඒ සීනි නොදා බොනවා නම් ඒකේ ගන්න පුළුවන් ප්‍රතිලාභ ගොඩක් වැඩි වෙයි. ඒ වගේම තමයි මේ පානය මද උණුසුමින් පානය කරනවා නම් මනසට වඩාත් සුවදායී බවක් ලැබෙයි. මුල් දඬු කොළ සියල්ලන්ගෙම පවුඩර් එකක් හදාගත්තොත් ඒ පානය ඔයාට මේ වගේ පෙනෙයි. ඉතින් ඔයත් මේ වගේ ගොටුකොළ පවුඩර් එකක් හදාගෙන හැමදාම තේ වෙනුවට පානය කරන්න, ලස්සන වෙන්න, තරුණ වෙන්න වගේම හැමදාමත් නිරෝගීව ඉන්න එකතු වෙන ඩිලිජන්ට් හෝම් සමග ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්න සුබ දවසක්.